ඔන්න ඉතින් මං ආයෙත් ආවා ඔයාලව හම්බෙන්න. අද මං ආවේ අද මං කරපු විශේෂ ඇණවුමක් ගැන ඔයාලට කියන්න. අද මම කරේ ඇණවුම අම්මටයි දුවටයි එක වගේ එක පාටින් සෙරෙප්පු ඕනි කියලා කිව්වා. ඒ හින්දා තමයි මම මේ නිර්මාණ දෙකම කළේ. මේ තියෙන්නේ අම්මගේ සෙරෙප්පු දෙක. මේ තියෙන්නේ දුවගේ සෙරෙප්පු දෙක. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සනට අක්කලා නංගිලට අම්මලා දූලට ලස්සන සෙරෙප්පු හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ බලන ඔයාලට මේ වගේ සෙරෙප්පු ඕනි නම් 077 2089 0206ට WhatsApp message එකක් දාන්න. size එකයි ඩිසයින් එකයි හැමදේම අපිට සවිස්තරව කියන්න. ඉතින් මේ වීඩියෝ ගැන අපේ නිර්මාණ ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.